ගොඩක් දෙනාට කුතුහලයක් උපදවන ගැටලුවක් තමයි ඇයි මේ ශ්‍රවණ උපකරණවල මිල ගණන් ලොකු පරාසයක විහිදෙන්නේ කියලා. ඒකට ප්‍රධාන වශයෙන් හේතු වෙන්නේ ඒ ඒ ශ්‍රවණ උපකරණයේ තියෙන තාක්ෂණ මට්ටම. අඩු තාක්ෂණික මට්ටමකින් යුතු ශ්‍රවණ උපකරණයක මිල සමහර වෙලාවට අඩු මට්ටමේ පවතිනවා. නමුත් තාක්ෂණික මට්ටමින් ඉහළ ශ්‍රවණ උපකරණ තරමක් මිලින් අධික වෙනවා. සමහරක් දෙනාට තියෙන ලොකු ගැටලුවක් තමයි ඇයි අපි ලොකු අධික මිල ගණනකින් යුතු ශ්‍රවණ උපකරණයකට යා යුත්තේ කියලා. ඒක ඇත්තටම තීරණය වෙන්නේ ඔබේ ශ්‍රවණ දුර්වලතාවය මත. හියරින් ඒඩ් ට්‍රයල් එකකින් පස්සේ තමයි අපි තීරණය කරන්නේ ඔබට අවශ්‍ය තාක්ෂණික මට්ටම මොකක්ද කියන එක. මොකද ශ්‍රවණ උපකරණයෙන් ලබා දෙන අවුට්පුට් එක ඒ මත තමයි තීරණය වෙන්නේ ඔබට කොච්චර පැහැදිලිතාවයකින් අපේ වටේ පිටේ තියෙන ශබ්ද සහ කතා කරන ශබ්ද ඇහෙනවද කියන එක. ඔබේ ශ්‍රවණ වේදියා සමග සාකච්ඡා කරලා ඔබට ගැලපෙන නිවැරදි ශ්‍රවණ උපකරණය සහ ඔබට මේ අවස්ථාවේදී වියදම් කළ හැකි මුදලත් සමග කතා බහ කරලා තීරණය කරගන්න ඕනේ.